to Rail's London service to London. මේ තමයි ලන්ඩන් Heathrow Airport එකේ Heathrow Central train station එක. එහෙම නැත්නම් terminal 2 and 3 train station එක. මේ train එකේ නම Heathrow Express. ලන්ඩන් Heathrow Airport එකේ ඉඳන් ලන්ඩන් නගර මැදට යන්න වේගවත්ම සහ පහසුම ක්‍රමය. ඒ කිව්වේ Heathrow Airport එකේ ඉඳන් ලන්ඩන් Paddington කියන train station එකට යන්නේ විනාඩි 15ක් වගේ ඉතා පොඩි කාලයක්. මේක ඇවිල්ලා Heathrow Express කෝච්චියේ first class මැදිරියක්, ඒ කිව්වේ business class මැදිරියක්. second class මැදිරියකට වඩා ගොඩක් ඉඩකඩ පහසුකම් මේකේ තියෙනවා. ගමන් මඟ එහෙම තියාගන්න. කෝච්චිය ලන්ඩන් Paddington station එකට ළඟා වුණා. මේක තමයි ගමනාන්තය. ලන්ඩන් Paddington කියලා කියන ටිකක් ලොකු ස්ටේෂන් එකක්. ස්ටේෂන් එකෙන් එළියට යන්න ඕනේ ටැක්සියක් හරි බස්යක් හරි සෙට් කරගන්න. මේක ඇවිල්ලා Great Western Railway සේවයට අයත් කෝච්චියක්. නවාතැනට යන්න තව පොඩි දුරක් තියෙනවා. ඕනනම් ටියුබ් එකේ හරි බස් එකේ යන්නත් පුළුවන්. එහෙම නැත්නම් ලේසියෙන්ම ටැක්සියක් කරගන්නත් පුළුවන්. ටැක්සි මේ වගේ පිළිවෙලකට ගාල් කරලා තියෙනවා. පොලිමේ ගිහිල්ලා ටැක්සියක් ගන්න තියෙන්නේ. ටැක්සියේ ගෙවීම් කටයුතු ක්‍රෙඩිට් කාඩ් එක මගින් කරන්නත් පුළුවන්. මේ තමයි ඔක්ස්ෆර්ඩ් ස්ට්‍රීට් එක. රසල් ස්ට්‍රීට් එක තමයි මගේ නවාතැන්පොළ. එතන ඉඳන් වැඩි දුරක් නෑ Trafalgar Square එකට. පයින් උනත් යන්න හැකි. විනාඩි 10ක් වගේ දුරක්. විනාඩි 10ක වගේ ගමනකින් පස්සේ දැන් අපි ඇතුල් වෙන්නේ Trafalgar Square එකට. මේක ටිකක් ලොකු භූමියක්, ඒ වගේම පොඩි ටිකක් විතර ලොකු ඉතිහාසයක් තියෙන ප්ලේස් එකක්. මෙතන ඉතින් নানা ප්‍රකාරයේ ඩයල්ස් ඉන්නවා. ස්ට්‍රීට් පර්ෆෝමර්ස්ලා ඉන්නවා. ඒ කිව්වේ සින්දු කියන කට්ටිය, චෝකර්ස්ලා, ඒ කියන්නේ ඔය පොළවේ උණු වලින් චිත්‍ර අඳින කට්ටිය, එක එක වර්ගයේ පුද්ගලයෝ ඉන්නවා. මේ තියෙන්නේ නැෂනල් ගැලරි එක. මේකේ තියෙනවා පොඩි පොකුණු දෙකක්. වතුර නම් ඉවත් කරලා තියෙන්නේ මේ කාල වෙනකොට. මේ තියෙන්නේ නෙල්සන් කොලම් එක. මේ කුල්ල වටේට ඉන්නවා සිංහයෝ 4 දෙනෙක්. ඒ සිංහුන්ගේ තියෙනවා වෙනම ඉතිහාසයක් ඒකේ නිර්මාණ කටයුතු සම්බන්ධව. ඔය වහල ගලවපු තට්ටු දෙකේ බස් තමයි සයිට් සීයින් බස්. යුරෝපයේ හැම නගරයකම වගේ ලන්ඩන් වලත් මේ වගේ බස් තියෙනවා. Trafalgar කොට්ටේ කතන්දරේ තමයි මේ කොටලා තියෙන්නේ මේකේ. සිංහයෝ ගැන, නැෂනල් ගැලරි එක ගැන ඔක්කොම විස්තර මෙතන තියෙනවා. මේ පාරේ දිගටම ගියාම බිග් බෙන් ඔරලෝසුව කනුව බලා ගන්න පුළුවන්. මේ දවස්වල ඒක අලුත් වැඩියා කටයුතු කරනවා. ඒක තමයි පේන්නේ.
මෙතනින් මං අත පැත්තට ගියාම සෙට් වෙනවා Admiralty Arch. එතනින් කෙලින්ම ගියන් පස්සේ Buckingham Palace එක. ලන්ඩනය ගැන තව විස්තර තව වීඩියෝ එකකින් බලමු. දැනට මෙච්චරයි.